අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ can't කියන වචනේ යොදාගෙන හදලා තියෙන වාක්‍ය 50ක සිංහල තේරුම. can't කියන වචනය යොදාගෙන හදලා තියෙන වාක්‍ය 50ක සිංහල තේරුම තමයි මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. අපි දන්නවා can't කියන වචනේ සිංහල තේරුම බැහැ කියන එක. can't කියන වචනේ සිංහල තේරුම බැහැ කියන එක. ඔයාලා මේ වාක්‍ය 50 සිංහල තේරුම බලාගෙන ඒවා ප්‍රැක්ටිස් කරලා ඔයාලා එදිනෙදා කතා කරනකොට මේ වාක්‍යයත් පාවිච්චි කරන්න යොදා ගන්න. එහෙමනම් අපි වැඩි වෙලාවක් ගන්න නැතුව ඒ වාක්‍ය 50 සිංහල තේරුම බලමු. ඔයාලට මේ වගේ ඉංග්‍රීසි පාඩම් බලන්න අවශ්‍ය නම් කරුණාකරලා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අලුත් පාඩම් හැම දවසකම වගේ එහෙම නැත්නම් මම අලුත් පාඩම් දාන හැම අවස්ථාවකදීම ඒවා ඔයාලට නරඹන්න හැකියාව ලැබෙයි. එහෙනම් අපි මේ වාක්‍යවල සිංහල තේරුම බලමු. පළවෙනි වාක්‍යය. I can't say. I can't say. මට කියන්න බැහැ. මට කියන්න බැහැ. He can't buy a car. He can't buy a car. ඔහුට කාර් එකක් මිලදී ගන්න බැහැ. ඔහුට කාර් එකක් මිලදී ගන්න බැහැ. I can't follow you. I can't follow you. මට ඔයාව අනුගමනය කරන්න බැහැ. මට ඔයාව අනුගමනය කරන්න බැහැ. I can't sleep well. I can't sleep well. මට හොඳට නිදා ගන්න බෑ. මට හොඳට නිදා ගන්න බැහැ. This bird can't fly. This bird can't fly. මේ කුරුල්ලට පියාඹන්න බැහැ. මේ කුරුල්ලට ඉගිලෙන්න බැහැ. And can't find a job. And can't find a job. And රැකියාවක් හොයාගන්න බැහැ. And රැකියාවක් හොයාගන්න බැහැ. I can't see anything. I can't see anything. මට කිසිම දෙයක් පේන්නේ නැහැ. මට කිසිම දෙයක් පේන්නේ නැහැ. බලන්න මෙතන can't කියන එකේ බැහැ කියන තේරුම යෙදලා නැහැනේ. එහෙම ආවොත් තේරුමක් එන්නේ නැහැනේ. එතකොට මේ වාක්‍ය කියන්නේ මේ විදිහට can't දාලා I can't see anything කියන්නේ මට කිසිම දෙයක් පේන්නේ නැහැ කියන තේරුම. ඊළඟට my mother can't come. My mother can't come. මගේ අම්මට එන්න බැහැ. මගේ අම්මට එන්න බැහැ. I can't find my watch. I can't find my watch. මට මගේ ඔරලෝසුව හොයාගන්න බැහැ. මට මගේ ඔරලෝසුව හොයාගන්න බැහැ. I can't stop sneezing. I can't stop sneezing. මට කියුසුම් යන එක නවත්තන්න බැහැ. මට කියුසුම් යන එක නවත්තන්න බැහැ. Tom can't play tennis. Tom can't play tennis. Tomට ටෙනිස් ක්‍රීඩා කරන්න බැහැ. Tomට ටෙනිස් ක්‍රීඩා කරන්න බැහැ. අපි ඊළඟ එකක් බලමු. I can't agree with you. I can't agree with you. මට ඔයත් එක්ක එකඟ වෙන්න බැහැ. මට ඔයත් සමග එකඟ වෙන්න බෑ. I can't drink anymore. I can't drink anymore. මට තවත් බොන්න බැහැ. මට තවත් බොන්න බැහැ. I can't hear you.
I can't hear you. මට ඔයාව ඇහෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා කියන දේ මට ඇහෙන්නේ නැහැ. බලන්න මෙතන බැහැ කියලා තේරුම එන්නේ නැහැ. එතකොට I can't hear you කියන්නේ මට ඔයාව ඇහෙන්නේ නැහැ. ඊළඟ එකත් ඒ වගේ වාක්‍යයක් can't යෙදෙන I can't remember. I can't remember. මට මතක නැහැ. මට මතක නැහැ කියලා කියන්නේ I can't remember. මෙතන බැහැ කියන තේරුම එහෙම හිතන්න එපා. එතකොට මට මතක නැහැ කියලා කියන්නේ එතකොට යොදන්නේ අපි can't. I can't remember. මට මතක නැහැ. I can't see well. I can't see well. මට හොඳට පේන්නේ නැහැ. මට හොඳට පේන්නේ නැහැ. You can't miss it. You can't miss it. ඔබට එය මග හැරිය නොහැක. ඔබට එය මග හැරිය නොහැක. හරි. ඊළඟට අපි බලමු ඊළඟ වාක්‍ය ටික මොනවද කියලා. ඒව සිංහල තේරුම් ටික බලමු. මෙතන තියෙනවා උඩින්ම I can't stand the cold. I can't stand the cold. මට සීතල දරා ගන්න බෑ. මට සීතල දරා ගන්න බෑ. ඊළඟට my son can't count yet. My son can't count yet. yet කියලා කියන්නේ තවම. මගේ පුතාට තවම ගණන් කරන්න බෑ. මගේ පුතාට තවම ගණන් කරන්න බෑ. The news can't be true. The news can't be true. B කියන්නේ වෙනවා. True කියන්නේ සත්‍ය. ඒ කියන්නේ ප්‍රවෘත්තිය සත්‍ය වෙන්න බෑ. ප්‍රවෘත්තිය සත්‍ය වෙන්න බෑ. He can't speak English. He can't speak English. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න බෑ. I can't stand this pain. I can't stand this pain. මට මේ වේදනාව දරා ගන්න බෑ. මට මේ වේදනාව දරා ගන්න බෑ. You can't buy happiness. You can't buy happiness. ඔයාට සතුට මිලදී ගන්න බෑ. ඔයාට සතුට මිලදී ගන්න බෑ. ඊළඟට තියෙනවා I can't live without you. I can't live without you. මට ඔයා නැතුව ජීවත් වෙන්න බෑ. මට ඔයා නැතුව ජීවත් වෙන්න බෑ. I can't believe that. I can't believe that. මට ඒක විශ්වාස කරන්න බෑ. මට ඒක විශ්වාස කරන්න බෑ. I can't explain it. I can't explain it. මට ඒක පැහැදිලි කරන්න බෑ. මට ඒක පැහැදිලි කරන්න බෑ. ඊට පස්සේ ඊළඟ වාක්‍යය අපි බලමු. I can't remember his name. I can't remember his name. මට ඔහුගේ නම මතක නැහැ. බලන්න මතක නැහැ කියලා කියනකොටත් අපි ඉතල තියෙන්නේ can't. I can't remember his name. මට ඔහුගේ නම මතක නැහැ. I can't solve this problem. I can't solve this problem. මට මේ ප්‍රශ්නය විසඳන්න බෑ. මට මේ ප්‍රශ්නය විසඳන්න බෑ. I can't tell you everything. I can't tell you everything. I can't remember his name. I can't remember his name. මට ඔහුගේ නම මතක නැහැ. මට ඔහුගේ නම මතක නැහැ. I can't solve this problem. I can't solve this problem. මට මේ ප්‍රශ්නය විසඳන්න බෑ. මට මේ ප්‍රශ්නය විසඳන්න බෑ. I can't tell you everything. I can't tell you everything. මට ඔයාට හැම දෙයක්ම කියන්න බෑ. මට ඔයාට හැම දෙයක්ම කියන්න බෑ. I can't allow you to do
that. I can't allow you to do that. මට ඔයාට ඒක කරන්න ඉඩ දෙන්න බෑ. මට ඔයාට ඒක කරන්න ඉඩ දෙන්න බෑ. අපි බලමු ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. I can't speak English at all. I can't speak English at all. At all කියන්නේ කොහෙත්ම. මට කොහෙත්ම ඉංග්‍රීසි කතා කරන්න බෑ. මට කොහෙත්ම ඉංග්‍රීසි කතා කරන්න බෑ. I can't stay long. I can't stay long. මට ගොඩක් වෙලාවක් නවතින්න බෑ. මට ගොඩක් වෙලාවක් නවතින්න බෑ. මට ගොඩක් වෙලාවක් ඉන්න බෑ. You can't live without water. You can't live without water. ඔයාට ජලය නැතුව, ඔයාට වතුර නැතුව ජීවත් වෙන්න බෑ. ඔයාට ජලය හෝ වතුර නැතුව ජීවත් වෙන්න බෑ. You can't imagine it. You can't imagine it. ඔයාට ඒක හිතා ගන්න බෑ. ඔයාට ඒක හිතා ගන්න බෑ. I can't tell you how to do that. I can't tell you how to do that. I can't tell you how to do that. මට ඔයාට ඒක කරන්නේ කොහොමද කියලා කියන්න බෑ. මට ඔයාට ඒක කරන්නේ කොහොමද කියලා කියන්න බෑ. I can't understand his feelings. I can't understand his feelings. මට ඔහුගේ හැඟීම් තේරුම් ගන්න බෑ. මට ඔහුගේ හැඟීම් තේරුම් ගන්න බෑ. He can't come because he is sick. He can't come because he is sick. ඔහුට එන්න බෑ. මොකද ඔහුට අසනීප නිසා. ඒ කියලා කියන්නේ he can't come කියන්නේ ඔහුට එන්න බෑ. because he is sick කියන්නේ ඔහුට අසනීප නිසා. ඒ කියන්නේ ඔහුට අසනීප නිසා ඔහුට එන්න බෑ. he can't come කියලා කියන්නේ ඔහුට එන්න බෑ. because he is sick කියන්නේ ඔහුට අසනීප නිසා. I can't understand what she says. I can't understand what she says. What she says කියන්නේ අය කියන දේ. I can't understand කියන්නේ මට තේරුම් ගන්න බෑ. ඒකේ තේරුම තමයි අය කියන දේ මට තේරුම් ගන්න බෑ. අය කියන දේ මට තේරුම් ගන්න බෑ. ඊළඟට you can't trust anything he says. He says කියලා කියන්නේ ඔහු කියනවනේ. He says කියන්නේ ඔහු කියනවා. You can't trust anything කියලා කියන්නේ ඔබට කිසිම දෙයක් විශ්වාස කරන්න බෑ. ඒ කියන්නේ you can't trust anything he says කියන්නේ ඔබට ඔහු කියන කිසිම දෙයක් විශ්වාස කරන්න බෑ. ඔබට ඔහු කියන කිසිම දෙයක් විශ්වාස කරන්න බෑ. I can't find Tom. I can't find Tom. මට Tom හොයාගන්න බෑ. මට Tom හොයාගන්න බෑ. Has he gone already? Has he gone already? එයා දැනටම ගිහිල්ලාද? ඔහු දැනටම ගිහිල්ලාද? I can't afford to buy an expensive car. Expensive car කියන්නේ මිලාදික කාර් එකක්. මට දරා ගන්න බෑ. කියන්නේ මිලාදික කාර් එකක් ගන්න එක මට දරා ගන්න බෑ. තවත් විදිහකින් කිව්වොත් මට මිල අධික කාර් එකක් ගන්න හැකියාවක් නැහැ. මට මිල අධික කාර් එකක් ගන්න හැකියාවක් නැහැ. මට මිල අධික කාර් එකක් ගන්න දරා ගන්න බෑ. ඒ කියන්නේ ගැනීම දරා ගන්න බෑ. I can't afford to buy an expensive car කියලා කියන්නේ මට මිල අධික කාර් එකක් ගන්න හැකියාවක් නැහැ කියන එක. I can't tell you the answer to that yet. I can't tell you the answer to that yet. Yet කියන්නේ තාමනේ. I can't tell you කියන්නේ මට ඔයාට කියන්න බෑ. The answer කියන්නේ පිළිතුර. To that කියලා කියන්නේ ඒකට. Yet කියලා කියන්නේ තවම. මට තවම ඒකට ඔයාට උත්තරේ කියන්න බෑ. මට තවම ඒකට උත්තරේ ඔයාට කියන්න බෑ. I can't tell you the answer to that yet. හරි.
ඊළඟට අපි බලමු I can't tell you what we did last night. I can't tell you what we did last night. අපි ඊයේ රෑ කරපු දෙය මට ඔයාට කියන්න බෑ. අපි ඊයේ රෑ කරපු දෙය මට ඔයාට කියන්න බෑ. I can't tell you කියලා කියන්නේ මට ඔයාට කියන්න බෑ. I know the reason but I can't tell you. I know the reason කියන්නේ මම හේතුව දන්නවා. but කියන්නේ නමුත් I can't tell you කියන්නේ මට ඔයාට කියන්න බෑ. I can't tell you කියන්නේ මට ඔයාට කියන්න බෑ. I can read English. I can read English. මට ඉංග්‍රීසි කියවන්න පුළුවන්. but I can't speak it. නමුත් මට ඒක කතා කරන්න බෑ. but I can't speak it. නමුත් මට ඒක කතා කරන්න බෑ. I can't remember how to operate this. I can't remember how to operate this. මේක ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියලා මට මතක නැහැ. මෙතන I can't remember කියන්නේ මට මතක නැහැ. මට මතක නැහැ මේක කොහොමද ක්‍රියාත්මක කරන්න කියලා. I can't remember how to operate this. I can't go with you because I am very busy. I can't go with you because I am very busy. මට ගොඩක් කාර්ය බහුල නිසා මට ඔයත් එක්ක යන්න බෑ. මට ගොඩක් කාර්ය බහුල නිසා මට ඔයත් එක්ක යන්න බෑ. I can't forgive him for behaving like that. I can't forgive him for behaving like that. Forgive කියන්නේ සමාව දෙනවා. මට ඔහුට සමාව දෙන්න බෑ. Like that කියන්නේ ඒ වගේ හැසිරුණාට මට ඔහුට සමාව දෙන්න බෑ. ඒ වගේ හැසිරුණාට මට ඔහුට සමාව දෙන්න බෑ. I can't go with you. I can't go with you කියලා කියන්නේ මට ඔයත් එක්ක යන්න බෑ. I can't go with you කියන්නේ මට ඔයත් එක්ක යන්න බෑ. I can't go out because I have a lot of homework. I can't go out because I have a lot of homework. මට ගෙදර වැඩ ගොඩක් තියෙන නිසා මට එළියට යන්න බෑ. මට ගෙදර වැඩ ගොඩක් තියෙන නිසා මට එළියට යන්න බෑ. I can't understand what you are trying to say. I can't understand what you are trying to say. ඔයා කියන්න උත්සාහ කරන දෙය මට තේරුම් ගන්න බෑ. ඔයා කියන්න උත්සාහ කරන දෙය මට තේරුම් ගන්න බෑ. I can't understand. I can't believe that she is older than my mother. I can't believe that she is older than my mother. ඇය මගේ අම්මට වඩා වැඩිමහල් කියලා මට විශ්වාස කරන්න බෑ. ඇය මගේ අම්මට වඩා වැඩිමහල් කියලා මට විශ්වාස කරන්න බෑ. ඔන්න මම ඔයගලන්ට වාක්‍ය 50ක සිංහල තේරුම කියලා දුන්නා. මේ can't යෙදිලා තියෙන වාක්‍ය 50ක ඔයගොල්ලෝ මේ සිංහල තේරුම හොඳට ප්‍රැක්ටිස් කරලා ඔයාලා එදිනදා කතා කරනකොට මේ වාක්‍යත් භාවිතා කරන්න උත්සාහ කරන්න. තවත් මේ විදිහට ඕන කරන වාක්‍ය can't කියලා යොදාගෙන අපිට හදාගන්න පුළුවන්. එහෙමනම් අපි ඊළඟ දවසෙත් මේ වගේම පාඩමකින් හමු වෙමු.